The unstoppable beast. Yeah, this is Wiz, Kelvis. තුරුම්පු අස්සේ තියන් හිටියට වැඩක් නෑ දැන් නැත්තම් කරන්න සෙල්ලමක් මං ඉල්ලමක් වුණත් ඉල්ලන්නේ එක පාරයි නැත්තම් දාන්නේ පිල්ලමක්. මම පාට කරේ මව තනියෙන් ඒකයි උනේ මං ලස්සන සිත්තමක්. දැන් වටින් ගොඩින් කට්ටිය කියන්නේ අඩ උඹ මර චරිතයක්. කොහොම චරිතයක් උනේ නිකන් නෙවෙයි මම ගැලුවා මගේම කට්ට. මම ඉගිලුනේ හින කර තනියෙන්ම හයේ මගේ අත් අට්ට. මගේ පැත්තෙන් හිටිය එක යාළුවයි උගේ ගති ගුණ ඇත්ත. අඩ දෙපාරක් හිතන්නේ උඹ වෙනුවෙන් මං කනවා කිව්වා මේ කට්ට. උඹ ඇතුලේ මං එළියේ නිරා කරන්න දෙයක් නෑ. මං දන්නවා මේ යාළුකමෙන් දැන් මට සමාවක් නෑ. හැබැයි එන දවසක ඇත්ත තේරුම් ගනි උඹ පමාවක් නෑ. උඹ වෙනුවෙන් මේ වචන ලිව්වේ මට මහන්සියක් නෑ. ඔව් මං කියන්නේ ඇත්ත මේ රැප් වෙලා මට සික්. මම දුකයි සතුටයි දෙකම කිව්වා මේ කලාවට වේවා පිං. වට වෙලා ගොඩක් අතකින් මම වෙන හදන බකින්. ඒ පාඩුව යන්න මං ඇවිසුවත් අඩු ගන්නවා බෝනස් පිටින්. ඒ සල්ලි නැතුව කරේ මාකට් මං මගේ ටැලන්ට් එක. උඹලා බොරුව පෙන්නලා යන හැදුවන්නේ සෙල්ලමේ උඩටම. කෝ උඹලා කෝ මට පේන මං ඇවිත් ඉන්නේ ගොඩක් දුර. මම දුප්පතෙක් මම දන්නවා කට නෑ මම නේ මසුර පුර. ඒ දුඹල අදුර මැදි එළිය හොයාගෙන මං ඇවිද තනියෙන් ගත හිතට සවිය අනගත හින මවගෙන ඒ වෙනුවෙන් අඬගෙන කඳුළු පිසද සිනසෙමි මං තනියම හීන වලට නෑ පමාව ගරහව උන්ට නෑ මගේ සමාවක්. උඹලව නලවන්න පිනවන්න සනසන හදවන්න කෙලවන්න වෙන මං කලාවක්. ඒ කෙලවෙන හැම වාරයකම මට අම්මා කිව්වේ මගේ පුතේ කවුරුත් ඉන්නේ බලාගෙන හින වෙන කෙලවෙනකන් හදගනි උඹේ ජීවිතේ. මම ගණන් ගත්තේ නෑ කිව්ව දේවල් මම දිව්වා පිස්සෙක් වගේ හීන පස්සේ අම්මා තෙමුණා නේද ඒ කඳුළු ඇස්සේ ඒ කඳුළු වලින් අනාගතේ මං දැක්කේ. සමහර වෙලාවට අතරමං වෙලා මම හොයනවා මම කවුද? ඔව් මං කවුද? තේරුම් ගත්තා මම හදගත්ත නම මහවත්ත ගම හැදුනේ රාගම අම්මා තමයි පන්න වෙන්නේ මම සම්ම ලංකාව රට හිතෙන්නේ නෑ ලප අවංකයිද මම මං වගේ එකයි ඉන්නේ එම ළඟ. ඒ අලන්නේ මං එක පිට එක එක ෆ්ලෝ අදාළ නෑ මට උඹේ තුරුම්පු ඩෝ. මේ වචන රස්නේ මං දෙන්නේ දැන් හදට මේවට වැදිලා ඩෝප්. ඒ වෙනස් කරද්දි මං ෆ්ලෝස් වටේ ඉන්න කෙල්ල කිව්වේ ෂෝක්. ඔව් තිබ්බේ අත මං පිටියට මේ සෙල්ලම උස්සන ඩෝ. ඒ ඔන්න පිරිසක් මං කරන්නම් හැක්කේ තරම් මගේ වචන ප්‍රබලයි අපලයි කියලා දේවල් මං නොකර හිටියේ නෑ කරපු දේවල් දැන් සඵලයි. ඒ අතරමැදින් හතර වටින් චරිත නඩත්තු කරන උන්ගේ කයිවාරු විතරයි. ඒ දෙපැත්ත කොටවල අගේ ඉඳ කන කන නරියෝ නාවල මං ඉවරයි. ඒ පෙනලෙම මැද ගිලේ එපා මට සැනසිල්ල හුරු ඔන කට මම විඳ දුක ඇති වෙන අපි ඉන්නේ නැති වෙන අගමට ලැබි වෙන ලබා ගන්න දේවල් ලබා ගන්න එපා පැකිලෙන හීන වලට පණ දෙන්න හදවතට කන් දෙන්න දුක දැනෙන තැන් වලින් අමාරුවේ වෙන් වෙන්න පිටිපෙන විදියට එපා චරිත මනින ජීවිතේ අමාරු කඩලු හිතේ හයිය පනින පාරක් ලැබුණු වාරයක් ගත්ත ප්‍රතිඵලයක් දැන් ඒක ධනයක් මතක නම් වනයක් දුක් විඳ කලයක් වැටුණ ගොඩ සැරයක් හැමදේම පැනයක් සල්ලි උනා ගින්න පිච්චුණා මිනිස්සු ගොඩක් අය කිව්වේ මට පිස්සු ඒ පිස්සු කියපු සෙල්ලම පස්සේ දිව්වා දන්නේම නෑ ඒ සෙල්ලම මාව ඉස්සුවා. The unstoppable beast. මං කතා කරත් ගන්න ගන්නෙ නෑ. අම්මා චූටි පුතා හරිම නෝටි ඔයා දන්නේ නෑ. අම්මේ තරුණ වයසක ඉතින් ආයේ ගන්න වෙන්නේ නෑ. කන්න බොන්න ඕනේ කාලේ දුක් විඳින්න බෑ. අද වගේම දවසක් තව දැන් ආයෙත් එන්නේ නෑ. අම්මේ මට නම් වැට්ට යන්න බෑ. මම නම් වැට්ට යන්නේ නෑ. මං අත දාන කාට. Presented by Vidu. මීට වැඩිය හොඳයි හොඳයි. ඒ ගොල්ලා අයියෝ. මං දැන් කාටවත් දිස් වෙන්නේ නෑ ඉල්ලුව පළවෙනි කිස් දෙන්නේ නෑ කෙල්ලෝ කෑවට පස්සේ නෑ දෙනකන් කාටවත් දිස් දෙන්නේ නෑ රක්කන් තෝරුවේ බොස් වෙන්නේ නෑ සොබ්බට කොල්ලෝ කොස් වෙන්නේ නෑ උරු වෙලා පපුවට දැන් නම් කොච්චර ගැව්වත් මට නම් කැස් වෙන්නේ නෑ අකු මුකු කෑවා කියලා වෙන්නේ නෑ ඒක රැප මෝඩි සිංහල දන්නේ නැත්තම් හසුරන්න යන්න එපා හෝඩි ලප කුරු තුනේ තේරුම.